ඒ බොක්කලා. ඉතින් කොහොමද කට්ටිය ගොඩක් කාලෙකින් ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරන්නේ. ඉතින් අපිට මේ පාර ගිෆ්ට් එකක් එවලා තියෙනවා. ගිෆ්ට් දෙකක්. ආ දෙකක් එවලා තියෙනවා. බලමු කවුද එවලා තියෙන්නේ? කවුද? NK printing t-shirt. NK printing t-shirts. ඉතින් ඒ මල්ලි අපිට කතා කරා නේ ගිෆ්ට් එකක් එව්වයි කියලා. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා. බලමු. මෙන්න මට ටී-ෂර්ට් දෙකක් එවලා තියෙනවා. ඔයාලට ඇඳලා පෙන්නන්නම් අපි. එහෙනම් ඉතින් අපි මේක ඇඳලා පෙන්නමු. ඉතින් thank you very much NK printing t-shirts. ඉතින් ඔයාලන්ටත් පුළුවන් නේද මේ වගේ ලස්සන print කළ t-shirts ගන්න. ඉතින් ඔයාට අවශ්‍ය විදිහේ කලර් එකකින්, ඔයාට අවශ්‍ය විදිහේ සයිස් එකකින්, ඔයාට අවශ්‍ය විදිහේ ස්ටිකර් එකකින් ඔයාට පුළුවන් NK t-shirt printing මල්ලිට කතා කරලා ඔයාට අවශ්‍ය print එක කරගෙන ටී-ෂර්ට් එක ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ තියෙන්නේ මල්ලිගේ contact number එක. ඉතින් වැඩේ කොල්ලා සුපිරියටම කරලා දේවි. ඉතින් අනිවාර්යයෙන්ම කතා කරන්න. ඔයාලන්ට අවශ්‍ය විදිහට ඕන කලර් එකකින් ලස්සන print එකක් දාලා හොඳ ටී-ෂර්ට් එකක් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මේ contact number එකට කතා කරන්න. එහෙනම් ඉතින් ගිහිල්ලා එන්න නේද? ආයෙත් නව වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්න. බොක බොක්ක.